Hello guys, සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ කොහොමද ඔපොසිට් වෝල් ගහන්නේ කොහොමද කියලා කියලා දෙන්න. ඔපොසිට් වෝල් කියන්නේ ගේම් එකේදී වෝල් ගහද්දි වෝල් එක කියන්නේ කන පිට අනිත් පැත්තට වදින්න ගහන්නේ කොහොමද කියලා කියලා දෙන්න ආවේ. මුලින්ම අපි සෙටින් ගිහින් ඉන් මැච් කියන ඔප්ෂන් එකේ මෙන්න මේ throwable කියන එකේ මෙන්න මේකේ තියෙනවා glue wall smart throw කියලා එකක්. අන්න ඒක ඔන් එකේ තියෙන්න ඕන. එතකොට තමයි ඔටෝ වෝල් එක වදින්න. එතකොට ඔටෝ වෝල් එක වදිනවා. ඊට පස්සේ අපි ක්ලෑෂ් ස්ක්වොඩ් එකට ගිහින් බලමු. හරි ඉතින් මැච් එකට ආවා. වෝල් එකක් අරන් මං පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. වෝල් එක ගහන්න තියෙන්නේ මෙන්න මෙහෙම ස්ක්‍රීන් එක මෙහෙම කරකවනවා. ඔන්න ඔහොම ඔයාලට හොරු අතකට ඔහොම කරකවන ගමන් ඔහොම වෝල් එක ඔබන්න තියෙන්නේ. ඒ කරකවන ගමන්ම දෙකම එකට වෙන්න ඕනේ අර. එතකොට ඔහොම වෝල් එක වදිනවා. අර වෝල් එක අනිත් පැත්තට වදිනවා. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.